පොකට් එකට ඊසි රයිඩ්ස් දැන් පික්මියකින් රුපියල් 70 සිට පික්මී එන්තොට හෝටල් එක අයිස්සාදේ තරුණයෝ 30ක් අත්අඩංගුවට කියලා වාර්තා කරලා තියෙන්නේ මේක අයිස්සාදයක් කියලා තමයි ලංකාදීප පුවත්පත සඳහන් කරන්නේ මිලිග්‍රෑම් 200ක් සමග තමයි පෙරේද රාත්‍රියේදී බෙන්තොට පොලිසිය කියන්නේ අත්අඩංගුවට පත් වුණා කියලා එදින් පහවසර ශිෂ්‍යත්ව විභාගයට ඊයේ එම් ප්‍රදේශයේ පිණි සිටි දරුවන් සහ අවට නිවාසවල පදිංචි කරුවන් බාධාකාරී ලෙස මේ පිරිස සාදයක් පවත්වනවා කියලා හෝටලේ අවට පුද්ගලයන්ට බෙන්තොට පොලිසියට කරපු දැනුම් දීමක් තමයි අත්අඩංගුවට අරගෙන තිබෙන්නේ මේ වාර්තා කරන්නේ කොළඹ වරායේ සේවය කරන පිරිසකුත් ඉන්නවා කියලා වාර්තා කරලා තියෙනවා තරුණයෝ 30 දෙනා අතර සාදය සඳහා බෙන්තොට ප්‍රදේශයේ සංචාරක නිකේතනය රුපියල් 60,000ක මුදලක් ගෙවලා තමයි මෙසේ ලබා ගත්තා කියලා පුවත්පතේ සඳහන් කරන්නේ මං හිතන්නේ කිසිම තැනක සාද දාන්න එපා කියලා නෑ ඉතින් අපි ඔක්කොම විනෝදකාමී මිනිස්සු සමාජශීලී පුද්ගලයෝ අපි ඔක්කොම සාදයක් දාන්න පුළුවන් යන්න පුළුවන් නටන්න පුළුවන් ගී ගයන්න පුළුවන් ඊට මෙහෙන් තියෙන මදුවිත පානය ගිනි මරොමේ ඔක්කොම කරනවනේ ඒතර හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේක එහෙම දෙයක් නෙමෙයි මෙතන මේ අයිස් තිබ්බා කියන එකයි මේ අවුල ඉතින් අයිස් ද්‍රව්‍ය සාද පවත්වනවා කියන එකයි මෙතන අවුල මේ නැතුව කවුරු හරි කියනවා සාද දානවට විරුද්ධයි කියලා සාද ප්‍රශ්නයක් නෙමෙයි මේ තිබ්බලා තියෙන්නේ